සිරු දෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවද PRtechLK විතින් ගෙන තවත් වීඩියෝහකට. ඉතින් අද ගෙල්ලා තියෙන වීඩියෙන් කතා කරන්නේ අලිඑක්ස්ප්‍රස් විතින් ඕඩර් කරපු ටෙක් ගැජට් එකක් පිළිබඳවයි. ඔයා තාම PRtechLK YouTube channel subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා bell icon එක click කරලා මේ වීඩියෝ එක දිගටම රැඳෙන්න කියලා මතක් කරනවා. ඉතින් මේ ටෙක් ගැජට් එක මොන වගේ එකක්ද කියලා අපි දීර්ඝව කතා කරමු වීඩියෝ එකට ගිහින්. ඉතින් මේ තියෙන්නේ මම AliExpress වෙතින් අලුතින්ම මිලදී ගත් කීබෝඩ් එක. මේක K600 mechanical keyboard විදිහට තමයි මේකේ නම හැඳින්වෙන්නේ මේ විදිහට. මේ තියෙන මේකේ box එක මම මේක unbox කරා. ඉතින් මම මේක පැත්තකින් තියනවා. ඒ වගේ මේ තියෙන මේකේ operating manual එක තියෙනවා. නමුත් මේක ඔක්කොම තියෙන Chinese වලින්. මම මේ දෙක මේ පැත්තකින් තියනවා. මේ තියෙන අපේ AliExpress වෙතින් ආපු cover ටික. ඉතින් මම මේ ටිකත් මේ විදිහට තියනවා පැත්තකින්. ඊට පස්සේ මේ තියෙන අපේ මේ සුපිරි කීබෝඩ් එක මේක ගත්තාම මෙන්න මේ විදිහට මම ඔයාලට පෙන්නන්නම්. මේකේ පිටිපස්සේ තියෙනවා මෙන්න මේ විදිහට ස්ටෑන්ඩ් දෙකක්. අපිට පුළුවන් මෙන්න මේ විදිහට මේ කීබෝඩ් එකේ මේ ස්ටෑන්ඩ් දෙක තියලා මෙන්න මේ විදිහට අපේ ටේබල් එකේ මේ විදිහට මෙන්න මේ විදිහට අපිට තියාගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ මේ විදිහට ස්ටෑන්ඩ් එක මම දැන් අකුලනවා. ඊට පස්සේ මෙතන තියෙනවා මේකේ අපිට කනෙක්ට් කරන්න පුළුවන් USB කේබල් එකක්. Type C මෙතන තියෙනවා. Type C port එකක් තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා Bluetooth එකයි. ඒ වගේම මෙතන මේ මෙන්න මෙතන තියෙනවා මෙතන මේ Bluetooth ස්විච් එක. ඒ වගේම කේබල් පැත්තට දාලා මෙන්න මේ විදිහට තමයි අපිට මේක on off කරන්න තියෙන්නේ. මම දැන් දාන්න මේ විදිහට Bluetooth පැත්තට දැම්මම පස්සේ මෙන්න මේ විදිහට අපිට දිස්සෙනවා මේකේ ලයිට් පවා ඔන් වෙනවා. ඉතින් අපි මෙන්න මේ විදිහට ගත්තාම දැන් ඔන්න ලයිට් ඔන් වෙනවා. මේ විදිහට තමයි මේ කීබෝඩ් එක. ඉතින් මම මේක AliExpress වෙතින් ඕඩර් කරේ $72කට. අපි බලමු AliExpress එකේ විස්තරෙත් පොඩ්ඩක්. ඊට ඉස්සෙල්ලා අපි බලමු මේක යමක් අපි ටයිප් කරමු. මම මේ විදිහට Type C කේබල් එක මේ විදිහට කනෙක්ට් කරනවා. මෙන්න මෙතන මේ Type C port එකට මම මේ විදිහට මේකට හම්බුණු කේබල් එක මේ විදිහට data කේබල් එක මේ විදිහට කනෙක්ට් කරනවා. එන මේ විදිහට මම දැන් කේබල් එක කනෙක්ට් කරා. එතකොට මම මේ විදිහට කීබෝඩ් එක ඔන් වෙනවා ලයිට් ඔක්කොම. ඉතින් මේකේ මෙන්න මේ විදිහට තියාගෙන අපිට පුළුවන් මේ ස්ටෑන්ඩ් එකත් මම මේ විදිහට පොඩ්ඩක් අප් කරගන්නම්. මෙන්න මේ විදිහට අපිට ස්ටෑන්ඩ් එක දෙකෙන් මෙන්න මේ හැඩයට අපිට උස්ස ගන්න පුළුවන් කීබෝඩ් එක හැඩයට. ඊට පස්සේ අපිට තියෙන්නේ දැන් යූස් කරන්න. අපි බලමු මම මේ විදිහට මගේ කම්පියුටර් එකේ Microsoft Word මේ විදිහට ඕපන් කරන්න තියෙනවා. අපි බලමු මේකේ යමක් ටයිප් කරලා මේ විදිහට මම මේක දාන්න කේබල් පැත්තට. කේබල් එක කනෙක්ට් කරලා තියෙන නිසා මම මේ විදිහට කේබල් පැත්තට දානවා. දාලා ඉවරලා දැන් අපි ටයිප් කරමු බලන්න. ඉතින් මෙන්න මේ විදිහට අපිට මේක ටයිප් කරන්න පුළුවන්. ඇත්තෙන්ම මේ කීස් වල උඩ නැගලා ගහන්න පුළුවන්. කිසිම අවුලක් නැහැ. ඉතින් මේක ගේමින් වලට තමයි තියෙන්නේ. නමුත් අපි ලැප්ටොප් එක යූස් කරන නිසා මම ඉතින් මේකෙන් ගොඩක් හෙවි වැඩ කරනවා ලැප්ටොප් එකේ. ඒක නිසා මගේ ලැප්ටොප් එකේ කීබෝඩ් එක සවුත් වෙන නිසා තමයි මම මේ කීබෝඩ් එක ගත්තේ. ඊට පස්සේ මම මේ සිංහලත් අපි බලමු ටයිප් කරලා මේ විදිහට සිංහලත් අපිට ලස්සන ටයිප් කරන්න පුළුවන්. කිසිම අවුලක් නැහැ. හොඳ කී වල සද්දෙත් එක්ක මේ විදිහට අපිට යූස් කරන්න පුළුවන්. අපි ඊට ඇත්තෙම උඩ නැගලා ගහන්න පුළුවන් කී වල. කිසිම අවුලක් නැහැ. දැන් අපි බලමු මේකේ AliExpress වල පොඩ්ඩක් විස්තර. එහෙනම් අපි දැන් යමු පොඩ්ඩක් AliExpress එකට ගිහින් බලමු මේ කීබෝඩ් එකේ විස්තර පොඩ්ඩක්. ඉතින් මේ AliExpress වල මම ඕපන් කරන තියෙන්නේ මේ කීබෝඩ් එක. මම මිලදී ගත්තේ මේ $77ට. ඒ කියන්නේ දැන් සතියකට ඉස්සරින්. ඒ කියන්නේ මෙතන 77.99ක්. මේක සිපින් කරන්නත් ෆ්‍රී සිපින්. මගෙන් ගාස්තුවක් ගත්තේ නැහැ ඊශ්‍රායල් වලට. ඉතින් මේක මේ ඇත්තෙම ඒ වෙද්දී ඩොලර් එක ලංකාවේ රුපියල් වලින් 202යි. දැන් නම් ඩොලර් එක ලෝකේ වේගේ හයි ස්පීඩ් එකෙන් පා වෙනවනේ රුපියල. ඉතින් දැන් මම හිතන්නේ 275යි. මම අද වෙද්දී ඊටත් වැඩි ඇති. ඉතින් මේ විදිහට ගත්තා මේ කීබෝඩ් එක මෙන්න මෙතන වීඩියෝ එකකුත් තියෙනවා පොඩි. මේකේ ඊට පස්සේ මේ විදිහට පහලට ආපුවම අපි බලමු මේකේ මේ විදිහට මේකේ මෙන්න මේ විදිහට මේ තියෙන new game මේ wireless
මේ විදිහට විස්තර සඳහන් වෙනවා. මෙන්න මේ විදිහට ආපුවම මෙතන තියෙන 100 keys ඒ වගේම wireless bluetooth 5 bluetooth තියෙන. ඒ වගේම මෙතන තියෙන mechanical custom switch අපිට මේවා switch custom කරන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා white light 17 light effects. ඒ වගේම 200 milliampere බැටරියක් තියෙනවා මේකේ keyboard එකේ. bluetooth වලින් වැඩ කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට ආපුවම මෙන්න මේ විදිහට ඉතින් අපි යන් තවත් පහලට ගියාම මෙතනත් මේ තියෙන මේ ස්විච් කස්ටමයිස් කරන්න පුළුවන් අපිට මේවා. මේ විදිහට ආපුවම මේකේ බලමු අපි. මෙන්න මෙතන තියෙන මොඩල් K600 මේ විදිහට ඒ වගේම keys 100 ඒ වගේම මෙතන alpha මේකේ සම්පූර්ණ විස්තර type bluetooth 505 වගේ ස්විච් මේ විදිහට මේකේ විස්තර සඳහන් නැහැ. ඉතින් බැටරි එහෙම සුපිරිම කීබෝඩ් එකක් මේක. මේකේ සයිස් එකක් සඳහන් නැහැ. ඉතින් මේවා තමයි විස්තර. මම වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් මේකේ link එක. වාටත් මේක ඇනවුම් කරන්න අවශ්‍ය නම් ඒ link එකෙන් ගිහින් ඇනවුම් කරන්න පුළුවන් මේ කීබෝඩ් එක. ඉතින් මෙච්චර තමයි මේ කීබෝඩ් එක ගැන කතා කරන්න තියෙන. ඉතින් සුපිරියටම කීබෝඩ් එක හොඳටම හොඳයි. මේ විදිහට අපිට ටයිප් කරන්න පුළුවන් සද්දෙට අපේ අවශ්‍ය වෙයිට් එකට ලැප්ටොප් එකට ගොඩාක්. ඉතින් අපි මේ ලැප්ටොප් එක තියෙන කීබෝඩ් එක තියෙන පොඩි ටච් කී තියෙන්නේ ඇත්තෙම මේවා යූස් කරද්දී අපි හේවි වැඩ කරද්දී ටක් ගාලා මේවා සවුත් වෙනවා. ඉතින් ඒකට හොඳම පිළියමක් තමයි මන්න හිතන්නේ මේ කීබෝඩ් එක. ඉතින් අපිට යූස් කරන්න පුළුවන් ගේම් නැත්තම් ඒ වගේම අපි කරන මේ ඕනම වැඩක් රළුව රෆ්ලි අපිට මේ ලැප් එකේ වැඩ කරද්දී අවධානය අඩුයි. අපි ඉතින් කීවලට අනවශ්‍ය වෙයිට් එක දාලා ටයිප් කරනවා. ඉතින් මේ කීබෝඩ් එක යූස් කිරීමෙන් අපේ ලැප් එක අපිට දීර්ඝ කාලීනව පාවිච්චි කරන්න පුළුවන් අවශ්‍ය පරිදි මේ කීබෝඩ් එක යූස් කරලා. ඉතින් මම කාමරේ ඔන්න ලයිට් එක ඔෆ් කරලා ගත්තා මේ අපේ කීබෝඩ් එකේ ලයිට් දිස්සෙන ආකාරය. ඉතින් මේ විදිහට තමයි මේකේ ලයිට් ඉෆෙක්ට් 17ක් තියෙනවා. ඉතින් ඕනම කරුවලක වුණත් අපිට කීස් හඳුනගන්න ලේසියෙන් පුළුවන් කීබෝඩ් එකේ කිසිම අවුලක් නැතුව. එමනම් ඔන්න අද සුපුරුපයි සමුගෙන යන කාලය ඇවිල්ලා. ඉතින් මේ වීඩියෝ පිළිබඳ ඔයාගේ අදහස් වලට කමෙන්ට් සෙක්ෂන් එකේ විවෘතයි. ඉතින් වීඩියෝ එක ලයික් කරන්න, මේ වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් යාළුවන්ටත් බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයා තාම PRtechLK YouTube channel subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා bell icon එක click කරලා තිබුණොත් අපි මේ වගේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු සැනින් ඔයාලට ඒ පිළිබඳ notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් එහෙමනම් නැවත වීඩියෝ එකෙන් හමු වෙනතුරු අදට ඔබෙන් සමු ගන්නවා. බෙහෙම ස්තුතියි PRtechLK YouTube channel එක රැඳී සිටියට.